ගුරුකුලය සමග අදත් එකතු වෙන හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳයි අපි කෙලිම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මෘගශීර්ෂ ආරුද්‍ර පුනර්වාස යන නකත් තුන තුල ගමන තුලා ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාලය තුලදී කියන්නේ 2025 මැයි 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන්නේ කොහොමද කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අත්දැකීම් උපයෝගී කරගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් අපි ඉදිරිපත් කරන්නේ. තුලා ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ කලින් ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතයේ අලුත් වටයකින් ඔබට ආයෙමත් අත්දකින්න ලැබෙවි තවත් අලුත් අත්දැකීම් එකම. ගුරු ග්‍රහතුමා ඔබේ 3 සහ 6 අධිපති ලෙස 9 වෙන්නට වයඹ දිශාවට ඒ කියන්නේ ඔබේ භාග්‍යස්ථානයට තමයි මේ සම්ප්‍රාප්ත වුණේ. මේක ටිකක් වෙනස් කාලයක් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ තුලා ලග්න හිමියන්ට තමන් තුළින් මේ එකිනෙකට පරස්පර විරෝධී ස්වභාවයන් මතුවෙනවා දකින්න පුළුවන්. මම සරල උදාහරණයකින් කිව්වොත් ඔබට එක දවසක හිතෙනවා පන්සලකට ගිහිල්ලා භාවනා කරන්න, ඊට පස්සේ ඊළඟ දවසේම හිතෙනවා පාටි එකකට ගිහිල්ලා හොඳට ඩාන්ස් කරලා විනෝදයෙන් ඉන්න. මම මේ සරල උදාහරණයක් කිව්වේ. ඒ උදාහරණය ඔබට ජීවිතයේ අනිත් තත්වයන් වලට ආදේශ කරලා හිතන්න පුළුවන්. කොහොම නමුත් මේ කාලයේ තුලා ලග්න හිමි ඔබටම කියලා විශේෂ අනන්‍යතාවයක් ගොඩනගා ගන්න කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. හැබැයි මේ වෙලාවේ ගුරු ග්‍රහතුමා මිථුන රාශියේ ඉන්නේ. මිථුන රාශිය කියන්නේ දිව්‍ය ස්වභාව රාශියක්. ඒ නිසා ඔබ මතයන් දෙකක් අතර දෝලනය වීම වළක්වගෙන ඔබේ ස්ථාවරත්වයේ රැකගෙන ඔබේ අරමුණු කරා යන්න ඔබේ අනන්‍යතාවය ගොඩනගා ගන්න ඔබට අවශ්‍ය විදිහට. ඒ වගේම ගුරු ග්‍රහතුමා 9 වෙනි ඉද්දී ඔබට මේ කාලේ අන් අයට උදව් කරන්න, පරිත්‍යාගශීලී වෙන්න, ඒ වගේම චැරිටි ප්‍රොජෙක්ට්ස්, සමාජ සත්කාරයන්ට දායක වෙන්න ඔබට විශේෂ උනන්දුවක්, ආසාවක් ඇති වෙනවා. නමුත් මේ කාලේ ඔබට විශේෂ හේතුවක් නැතුව හිස් බවක්, අතුරුතිමත් බවක්, තනිකමක් දැනෙනවා දකින්න පුළුවන්. ඒ වගේම මේ කාලේදී ඔබට ගෞරවයේ කීර්තිය නැවත ලැබෙන කාලයක් වුණත් ඔබට ඒ කිසිම දෙයක් ගැන විශේෂ සැලකිල්ලක්වත් වටිනාකමක්වත් ඔබට විශේෂයෙන් දැනෙන්නේ නැහැ. ඔබ ඔබගේම ලෝකයක් තුල, ඔබටම අනන්‍ය වූ ලෝකයක් තුල, දිශානතියක් තුල ඔබ ගමන් කරනවා ඔබට අත්දකින්න පුළුවන්. ඒකයි මම පටන් ගද්දිම කිව්වේ මේක ටිකක් වෙනස් කාලයක් තුලා ලග්න හිමියන්ට. ඔබේ වෘත්තීය ජීවිතයේ සමාජ තත්ත්වය ගැන අපි කතා කරොත් ගුරු 8 වෙනිදී විශේෂයෙන්ම සහ තවත් ග්‍රහ පිහිටීම් නිසා ඔබට පහුගිය කාලේ ඔබේ සමාජ තත්ත්වයේ කීර්තිය යම් මට්ටමකට යටපත් වුණා නම් ඔබට ඒ කීර්තිමත් භාවය විශේෂයෙන් ඔබ නායකයෙක් නම් සමාජයේ නායකයෙක් වෙන්න පුළුවන්, ඔබේ ආයතනය තුල නායකයෙක් වෙන්න පුළුවන්. ඔබ කවරාකාර තනතුරක් දැරුවත් ඔබට කීර්තිය, ගෞරවය, පිළිගැනීම නැවත ලැබෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබ දරන තරාතිර මනෝ එකිනෙකාට සාපේක්ෂව ඒක යම් යම් මට්ටම් වලින් තමයි ලැබෙන්නේ. ඒ වගේ මේ කාලේ ඔබේ සතුරු බලවේග ඔබෙන් ඉවත් වෙලා යන කාලයක් සහ සතුරන් දුර්වල වෙන කාලයක් විදියට ඔබට විරුද්ධව කටයුතු කරපු පාර්ශවයන් දුර්වල වෙන කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඒකට මේ ආසන්න කාලයේ සිදු වුණ සෙනසුරු ග්‍රහමාරුව, රාහු කේතු ග්‍රහමාරු සහ වෙනත් විශේෂ ග්‍රහ පීඨීම් හේතු වෙනවා. අපි මායා ගුරුකුලයෙන් ඒ රාහු කේතු සෙනසුරු ග්‍රහමාරුන් සහ තවත් විශේෂ තත්ත්වයන් ගැන සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඉදිරියේදී ඔබ වෙත අරගෙන එනවා. ඒ නිසා අපිව මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වේවි. තුලා ලග්න හිමි ඔබට ඔබ තුලින්ම ටිකක් තනියම ඉන්න ඕන කියන ස්වභාවය ඇති වුණාට ඔබට මේ කාලේ සමාජයේ උසස් කීර්තිමත් වැදගත් පුද්ගලයන් ආශ්‍රය කරන්න හම්බ වෙනවා. ඒ වගේම සමාජයේ අන් අයගෙන් ඔබට උදව් උපකාරات ලැබෙනවා. ප්‍රශ්නයකට තියෙන්නේ තුලා ලග්න හිමියන්ට මේ වෙලාවේ තමන් කරන රැකියාව හොඳමදි කියන ඍණාත්මක සිතුවිල්ල නැවත නැවත ඇවිත් තමන්ගේ රැකියාව මාරු කරන්න වුන් උත්සාහ කරනවා. මේ වෙලාවේ ඔබට විශේෂයෙන්ම සාර්ථක වෙන්න පුළුවන් කියලා තහවුරු කරගන්න පුළුවන් රැකියාවක් ලැබුණොත් හැරෙන්න මේ වෙලාවේ ඔබේ ස්ථාවර ආදායම් මාර්ගය හෝ රැකියාව මාරු කරන්න යන්න එපා. තව අවුරුද්දක් විතර තමන් කරන දේ අවධානය යොමු කරගෙන රැකියාව කරන්න ඔබ උත්සාහ කරන්න. ඒ වගේම විදේශගත රැකියාව කරන අයට නැවත තමන්ගේ රටට ඇවිල්ලා යන්න ඕන කියන
වුවමනාව ඇති වෙනවා සහ ඒකට අවස්ථාවත් සැලසෙනවා දකින්න පුළුවන්. මේ වෙලාව ඔබේ ධනය සහ ආදායම් මාර්ග ගැන කතා කරොත් ඔබ බොහොම නිර්මාණශීලීව සහ නිවැරදි ආකාරයෙන් ආදායම් උපයන්න උත්සාහ කරනවා. එකම කාරණාව ඔබ අනවශ්‍ය ලෙස ඔබේ ධනය නාස්ති වෙන්න වියදම් වෙන්න පුළුවන් තත්ත්වයන්ගෙන් වැළකීලා ඔබ හොඳ මූල්‍යමය සැලසුමක් ඇතුව ඒ සැලසුම දිගේ කටයුතු කරන්න වග බලා ගන්න. ඒ වගේම ඔබ සතු ඔබට ආවේනික විවිධාකාරයේ දක්ෂතා හැකියාවන් අත්දැකීම් තියෙන්න පුළුවන්. මේ වෙලාව ඔබ සතු ඒ දක්ෂතාවයන් මිශ්‍ර කරලා ඔබ නව නිර්මාණයන් කරන්න උත්සාහ කරයි, සාර්ථක වෙන්න උත්සාහ කරයි සහ ඒවා සාර්ථක වෙයි. ඒ නිසා ඔබ සතුව තියෙන දක්ෂතාවයන් මේ වෙලාවේ පාවිච්චි කරන්න දියුණු වෙන්න. ඒක ඔබට යහපත පිණිස හේතු වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් මේ කාලේ විශේෂම තුලා ලග්නෙන් උපන් නිර්මාණශීලී පුද්ගලයන්ට නිර්මාණශීලී ශේෂ්ත්‍රයේ රැකියාවන් කරන ක්‍රියේටිව් ආර්ට්ස් ෆීල්ඩ් වල රැකියාවන් කරන පුද්ගලයන්ට ඒ වගේම රංගන ශේෂ්ත්‍රයේ නිරත වෙන නැත්නම් තමන්ගේ වචනය භාවිතා කරලා කරන රැකියාවන් වල නිරත වෙන පුද්ගලයන්ට, ගුරු වෘත්තියේ නිරත වෙන පුද්ගලයන්ට, සමාජ මාධ්‍ය ක්‍රියාකාරීන්ට සහ විශේෂයෙන්ම ආධ්‍යාත්මික කටයුතු වල සහ গুপ্ত ශාස්ත්‍රයේ නිරත වෙන තුලා ලග්න හිමියන්ටත් මේ කාලේ විශේෂයෙන්ම හොඳයි. ඒ වගේම IT සෙක්ටර් එක තොරතුරු තාක්ෂණික ශාස්ත්‍රයේ කටයුතු කරන අයට වගේම විදේශ රැකියා කරන අයටත් මේ කාලය විශේෂයෙන්ම යහපත්. ඔබ ඒ ශාස්ත්‍රයන් වල නිරත වෙන තුලා ලග්න හිමියෙක් නම් ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව තරමක් වැඩිපුර මහන්සි වෙලා දියුණු වෙන්න උත්සාහ කරන්න. ඔබට ඒක දීර්ඝකාලීනව ප්‍රයෝජනවත් වෙයි. කොහොමද මේ කාලේ තුලා ලග්න හිමියන් මොන ශාස්ත්‍රයක හිටියත් වෙන කාලයන්ට සාපේක්ෂව තරමක් වගකීම් වැඩි වෙන සහ මහන්සි වෙලා වැඩ කරන්න වෙන තත්වයක් තියෙනවා. අධ්‍යාපනය හදාරන තුලා ලග්න හිමියන්ට විශේෂයෙන් මේ කාලේ උසස් අධ්‍යාපනයට, විදේශ අධ්‍යාපනයට, ඔබේ පර්යේෂණ ගවේෂණ කටයුතු වලට විශේෂයෙන් හොඳයි. නව භාෂාවන් අධ්‍යයනයට ඉතාම හොඳයි. ශාස්ත්‍රීය ගවේෂණයන්ට, ආධ්‍යාත්මික ගවේෂණයන්ට සහ ඒහා සම්බන්ධ අධ්‍යාපන කටයුතු වලටත් මේ කාලේ ඉතාම සුබයි. පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ තුලා ලග්න හිමියන්ට මේ කාලේ තමන් හදාරන විෂය ධාරාව වෙනස් කරන්න හිතෙනවා. මේ කාලේ එහෙම කරන්න එපා. තමන් කරන දේ මම මේක රැකියාව සම්බන්ධ කාරණාවලදීත් කිව්වා, පොදුවේ ජීවිතයේදී අධ්‍යාපනයේදීත් එහෙමයි, අනිත් කාරණාවලදීත් එහෙමයි. මේ කාලේ ඔබ කරන් යන කටයුතු වෙනස් කරන්න හිතුණට අති විශේෂයෙන් ඔබට යහපත් වෙනවා කියලා තහවුරු කරගත්ත තත්ත්වයක් නෙමෙයි නම් ඔබ ඉන්න ශාස්ත්‍රය වෙනස් කරන්න එපා. තව අවුරුද්දක් විතර ඉවසීමෙන් බලාගෙන ඉන්න. ඉන්පසු කාලේ මීටත් වඩා ලොකු දියුණුවක් ඔබට ලබා ගන්න පුළුවන්. අපි ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් ඔබට මේ කාලේ ඔබේ ආදරවන්තයා, ආදරවන්තිය හෝ සැමියා හෝ බිරිඳ ගැන සැකකිරීම සහ යම් යම් කලකිරීම දුරස්ත වීම ඇති වෙන්න පුළුවන් කාලයක්. ඒ වගේම මම කලින් කිව්වා වගේ ඔබ මේ කාලේ කරන චැරිටි ප්‍රොජෙක්ට්ස්, පුණ්‍ය කටයුතු, සමාජ සත්කාර වගේ යන අයට උදව් කිරීමේ කටයුතු වලට ඔබේ පවුලයෙන් ඔබ බලාපොරොත්තු වෙන සහාය ඒ විදිහටම නොලැබෙන්න පුළුවන්. ඉතින් ඔබ මේ කාලේ මේ තත්ත්වයන් తాවකාලිකයි. ඒ නිසා බොහොම ඉවසීමෙන් පවුලේ සමගිය රැකගෙන කටයුතු කරන්න වග බලා ගන්න. ඒ වගේම පොඩි අනතුරු ඇඟීමක් කරන්න ඕන. මේ කාලේ ඔබට ඔබ පුරුෂයෙක් නම් යම්කිසි කාන්තාවක් නිසා, ඔබ කාන්තාවක් නම් යම්කිසි පුරුෂයෙක් නිසා ඔබට අනවශ්‍ය නින්දා පහසයක් චෝදනාවක් ඇති වෙන්න ඉඩක් සකස් වෙනවා ඉදිරි කාලයේදී. නිසා ඔබ බැඳීම් ගැන, බැඳීම් ඇති කර ගැනීම ගැන, ඔබේ ගෞරවය ගැන විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න. ඔබේ දරුවන් ගැන කතා කරලා ඔවුන් මේ කාලේ තරමක් වේගවත් හැසිරීම රටාවන් පෙන්වුවත් සමහර වෙලාවට කියන දෙයක් අහන්නේ නැහැ කියලා ඔබට හිතුණත් ඔවුන් මේ කාලේදී ඔවුන්ගේ ශාස්ත්‍රයන්ගෙන් සාර්ථක වෙනවා ඔබට දකින්න පුළුවන් වෙයි. ඒ වගේම ඔබේ දරුවන්ගේ විදේශ අධ්‍යාපනය සහ විදේශ රැකියාවන් වලටත් මේක හොඳ කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. නමුත් ඔබේ දරුවන්ව මේ කාලේ අනතුරු වලින් ප්‍රවේශම් කරගන්න. ඒ වගේම පොදුවේ ඔබේ මව සහ දරුවන්ව රෝගාබාධයන්ගෙනුත් ප්‍රවේශම් කරගන්න ඔබ උත්සාහ කරන්න. ඒ වගේම ඔබේ බිරිඳගේ හෝ ස්වාමියාගේ නැත්නම් ආදරවන්තයාගේ ආදරවන්තියගේ සහෝදර පාර්ශවයන් සමග, ඔවුන්ගේ සහෝදරයන් හෝ සහෝදරියන් සමග යම්කිසි මතභේදාත්මක තත්වයන් නැති වෙන්න නඹුරුවක් මේ කාලේදී සකස් වෙනවා. ඒ නිසා ඔවුන් යම්කිසි සීමාවක් ඇතුව බුද්ධිමත්ව ආශ්‍රය කරන්න ඔබ වග බලා ගන්න. ඔබේ ලිමිට් එක දැනගෙන ඔබ කටයුතු කරන්න. බැඳීම් වලදී ඔබ තරමක් ඔබේ යහළුවන්ගෙන් ටිකක් ඈත් වෙලා හුදකලා ජීවිතයකට යොමු වෙන කාලයක්. ඒ කියන්නේ තමන්ගේ ලෝකයක් ඇතුලේ ජීවත් වෙන්න උත්සාහ කරන කාලයක්. ඒ ලෝකයේ ඇතුලේ ඉන්න චරිත ටිකක් වැඩිපුර ආශ්‍රය කරගෙන සාමාන්‍ය සමාජයෙන් තරමක් ඈත් වෙලා ජීවත් වෙන්න උත්සාහ කරන කාලයක්. ඔබේ සෞඛ්‍ය ගැන කතා කරොත් ඔබට කොන්දේ අමාරු, දිය වැඩියා තත්වයන් සහ ඔබේ ශරීරයේ මහත් වීම නිසා ඇති වෙන රෝගාබාධ තත්වයන් තිබුණා නම් ඒවා ඔබට සුව කරගන්න අවස්ථාවන් සැලසෙන කාලයක්. ඒ නිසා විශේෂයෙන්ම ඔබේ BMI එක, කියන්නේ ඔබේ උසට සරිලන බර නිසි පරිදි තබා ගැනීම සහ ඒ වගේම ඔබේ නිදන්ගත රෝග වලින් සහ ස්නායු ආබාධ සම්බන්ධ රෝග වලින් ඔබ මේ කාලෙදි විශේෂයෙන්ම ප්‍රවේශම් වෙන්න. එහෙම රෝගාබාධ තත්වයන් තිබුණා නම් ඒවා සුව කර
කරගන්න උත්සාහ කරන්න. ඒකට අවස්ථාව ඔබට සැලසේවි. ඒ අවස්ථාවන් මේ වෙලාවේ හරියට පාවිච්චි කරන්න. ඒ වගේම ඔබට මේ මැයි මාසයේ 2025 මැයි මාසයේ ඉඳලා 2025 අගෝස්තු මාසයේ වෙනකල් කාල සීමාව තුළ ඔබ හිතන්නේ නැති විදිහ අනපේක්ෂිත රෝගාබාධ තත්ත්වයන් පීඩාවන් නැති වෙන්න පුළුවන්. ඒක බොහොම తాවකාලිකයි. ඒ නිසා ඒ කාලේදී ඔබ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න. ඉන්පසු ඔබට අලුතෙන් එන රෝගාබාධයක් වෙන්න පුළුවන්, තිබුණු රෝගාබාධයක් වෙන්න පුළුවන්. වෙන කාලයන්ට සාපේක්ෂව සුව කරගන්න අවස්ථාව නිර්මාණය වේවි. තුලා ලග්න හිමියන්ට මායා ගුරුකුලයෙන් විශේෂ අවවාදයක් විදිහට දෙයක් දැනුම් දෙන්න කැමති. මේ කාලයේදී විශේෂයෙන්ම ඔබ ඔබේ දැනුම සහ අධ්‍යාපනය නිසා ආඩම්බර වෙන්න යන්න එපා. එහෙම ආඩම්බර වෙලා කටයුතු කරන්න යන්න එපා. විශේෂයෙන්ම මේක ඔබේ වැඩිහිටියන්ගේ, දෙමව්පියන්ගේ, ගුරුවරුන්ගේ අවවාදයන් ප්‍රතික්ෂේප කරන්න ඕන කාලයක් නෙමෙයි. වෙන කාලෙන් වලුණත් එහෙම ප්‍රතික්ෂේප කරන්න අවශ්‍ය නැහැ. හැබැයි මේ කාලේදී ඔබ සමහර වෙලාවට ඔබට විශේෂයෙන් ඔබේ වැඩිහිටියෝ සහ ඔබේ මෙන්ටර්ස්ලා, ඔබේ ගුරුවරු, විද්වත් චරිත දෙන අවවාදයන් උනත් සමහර වෙලාවට ප්‍රතික්ෂේප කරන්න ඉඩක් සකස් වෙනවා. ඔබ එතනදී බුද්ධිමත් වෙන්න. ඒ වගේම තවත් කාරණාවක්, ඔබේ උත්පත්ති ග්‍රහ පිහිටීම් අනුව මේ වෙලාවේ තුලා ලග්න හිමියන්ට මේ කියන්න යන කාරණාව දෙවිදිහකට බලපානවා. ඒ කියන්නේ යම් තුලා ලග්න හිමියන් පිරිසක් ඉන්නවා. ඔවුන් මේ කාලේ අලුත් දේවල් වලට මුල පුරනවා සහ අරමුණක් ඇතුව ඔවුන් නිසි උපදෙස් අනුව කටයුතු කළා ඔවුන් සාර්ථක වෙනවා දකින්න පුළුවන්. තව තුලා ලග්න හිමියන් පිරිසක් ඉන්නවා. ඔවුන් මේ කාලේ තමන්ගේ දැනුම සහ අනිත් සම්පත්, තමන් වටේ තියෙන අනිත් සම්පත් ගැන හිතලා තමන්ට මේ දේ කරන්න පුළුවන් කියලා හිතලා සමහර වෙලාවට තමන්ට මේ වෙලාවේ කරන්න ප්‍රායෝගිකව අපහසු කාර්යයන් කරන්න ගිහිල්ලා අසාර්ථක වෙනවා දකින්න පුළුවන්. ඒක සරල කාරණාවලට උනත් අදාළ. ඒ කියන්නේ යම් තුලා ලග්න හිමියන් පිරිසක් ඉන්නවා මේ කාලේ ඔබට කොහොමත් කෙටි ගමන් යෙදෙනවා වැඩි. උන් කිසිම අරමුණක් නැතුව හිස් ගමන් බිමන් වලට යොමු වෙනවා දකින්න පුළුවන්. අනිත් තුලා ලග්න හිමියන් පිරිස ඒ යන කෙටි ගමන් තුලින් තමන්ගේ ව්‍යාපාරය දියුණු කරගන්න, අධ්‍යාපන කටයුතු වෙනුවෙන් සහ අනිත් දියුණු වීම වෙනුවෙන් ඔවුන් තමන්ගේ පරිශ්‍රමයන් අවධානය යොදා ගන්නවා. ඒ නිසා ඔබ මොන දේ කරත් ඔබ ඊටම හොඳ සැලසුමක් සහ ඒකට අවශ්‍ය දැනුම සහ සූදානම් වීමත් සමග ඒ කාරණා කරන්න. එතකොට ඔබ මොන තත්ත්වයක හිටියත් ඔබට ප්‍රායෝගිකව සාර්ථක වෙන්න පුළුවන්. ඒ වගේම තව තුලා ලග්න හිමියන් පිරිසක් ඉන්නවා කියන්න ඕන. ඔවුන් මේ කාලේදී තමන්ගේ සහෝදරයන් ඥාතීන් සමග ප්‍රශ්න ඇති කරගන්නවා. අනිත් පිරිස තමන්ගේ මේ වෙලාවේ ඥාතීන් සහ සහෝදරයන් සමග තියෙන ප්‍රශ්න, මේ වෙලාවේ තියෙන ප්‍රශ්න निराකරණය කරගන්නවා. මේක ඔබේ උප්පත්ති ග්‍රහ පිහිටීම් අනුව බලන්න ඕන. නමුත් මේක පොදු තත්ත්වයක්. මේ කියපු කාරණාට අදාළ විශේෂයෙන්ම දෙපාර්ශවයක තුලා ලග්න හිමියන් පිරිසක් ඒ කාරණාවේදී අපිට දකින්න පුළුවන්. පොදුවේ ගත්තාම ඔබ බුද්ධිමත්ව පරිණතව සාර්ථක වෙන්න ඕන කාලයක්. ඒ වගේම ඔබට අවශ්‍ය නම් ඔබට ඒවට අවස්ථාව නිර්මාණය වෙනවා. ඒ අවස්ථාවන් ඔබේ දියුණුවට සාර්ථක වීමට ආරක්ෂාවට යොදා ගන්නවද නැද්ද කියන කාරණාව තමයි මෙතනදී විශේෂයෙන්ම වැදගත් වෙන්නේ. ඔබට හොඳ ගුරුවරු උනත් මේ කාලේදී මුණ ගැසෙනවා. ඔබේ ජීවිතයට බලපෑම් කරන්න පුළුවන්, යහපත් ආකාරයෙන් බලපෑම් කරන්න පුළුවන් චරිත උනත් මේ කාලේදී මුණ ගැසේවි. ඒ වගේම ඔබේ ආධ්‍යාත්මික ජීවිතය දියුණු කරගන්න මේ කාලේ ඔබට විශේෂයෙන් පාවිච්චි කරන්න පුළුවන්. සහ ඒ තුලින් ඔබේ ලෞකික ජීවිතයට, ඔබේ ආදරය, විවාහ ජීවිතය, රැකියාව, ධනය, මිල මුදල් හැම ශේෂ්ත්‍රයක්ම සාර්ථක කරගන්න ඔබේ ආධ්‍යාත්මික ගුණ ධර්මات මේ කාලේ විශේෂයෙන් හේතු වෙයි. ඉතින් තුලා ලග්න හිමියන් උදව් අවශ්‍යයට උදව් කරන්න, යහපත් චරිත ස්වභාවයක් තමන් තුළින් සකස් කරගන්න මං හැමදාමත් කියනවා වගේ ලස්සන හිතක් තියෙන, තේරුමක් ඇති මිනිසෙක් වෙන්න. ඉතින් ආයෙමත් දවසක හමු වෙමු. මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මෘගශීර්ෂ, ආර්ද්‍ර, පුනර්වාසු යන නැකත් තුන තුල ගමන වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව තුල, ඒ කියන්නේ 2025 මැයි 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන්නේ කොහොමද කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අත්දැකීම් ආශ්‍රය කරගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් බොහොම විශ්වාසයෙන් ඉදිරිපත් කරන්නේ. හොඳයි, වෘශ්චික ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පෙර, ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් කාල සීමාව ආසන්න වශයෙන් ඔබට ගත වුණේ කොහොමද කියලා.
ඒ සමහර අත්දැකීම් ජීවිතයේ ආයමත් වටයකින් ඔබට අත්දකින්න ලැබේවි අලුත් අත්දැකීමුත් සමගම. ගුරු ග්‍රහතුමා ඔබේ දෙවැන්නාධිපති සහ පස්වැන්නාධිපති ලෙස ඔබේ 8 වැනි භාවයට ඒ කියන්නේ වයඹ දිශාවට තමයි පැමිණුනේ. මේ ගුරු ග්‍රහ සම්ප්‍රාප්තිය නිසා ලැබෙන කාල සීමාව ඔබ ඉතාමත් බුද්ධිමත්ව Tamanට ලැබෙන අවස්ථා කළමනාකරණය කරගත යුතු ඔබේ ජීවිතයේ පරිවර්තනීය වෙනස්කම් සිදුවෙන කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන්ම ඔබගේ වෘත්තිමය වශයෙන් ඔබේ රැකියා කටයුතු තුළ තිබුණු බාධාවන් ඉවත් වෙන සහ අනපේක්ෂිත ප්‍රතිලාභයන් ඔබට හිමි වෙන කාල සීමාවක් විදියට මේ කාල සීමාව අපිට හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන්ම මුලදිම කියන්න ඕන ඔබේ චරිත ස්වභාවයන් තුළ ඔබ දුරදිග නොසිතා හදිසි තීරණ ගන්න නැඹුරු වෙන කාලයක් විදියට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබ ඒ ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඒ සඳහා මේ ආසන්න කාලයේදී සිදුවුණු රාහු කේතු ග්‍රහ මාරුව සහ සෙනසුරු ග්‍රහ මාරුණුත් හේතු වෙනවා. අපි රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුන් සහ විශේෂ ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධයෙන් গুপ্ত ශාස්ත්‍රීය කාරණා සම්බන්ධයෙන් ඉදිරියේදී සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඔබ වෙත ගෙනෙනවා. ඒ නිසා මතක ඇතිව අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වේවි. වෘශ්චික ලග්න හිමියන්ගේ වෘත්තිමය සහ රැකියා කටයුතු ගැන කතා කළොත් ඉන්වෙස්ටර්ස්ලාට ඒ කියන්නේ මුදල් සහ තමන්ගේ සම්පත් ආයෝජනය කරන්නන්ට සහ ෂෙයා මාකට් එකේ කියන්නේ කොටස් වෙළඳ පොලේ ව්‍යාපාර කටයුතු කරන අයට සහ ඒ සම්බන්ධ ව්‍යාපාර කටයුතු කරන අයට මේක ඉතාමත් හොඳ කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ වාස්තු ශාස්ත්‍රඥයෙක් නම් ඒ වගේම ඔබ පුරා විද්‍යා කැණීම් සම්බන්ධ කටයුතු වලට සම්බන්ධ වෘත්තිකයෙක් නම් මේ කාලේ ඔබට ඉතාමත් හොඳයි. ඒ වගේම ඔබ ශාස්ත්‍රීය පරීක්ෂකයෙක් නම් යම් දේවල් ඇතුළට කිඳා බහැලා සොයන කෙනෙක්. ඒ කියන්නේ අපි හිතමු උදාහරණයක් විදියට ඔබ රහස් පරීක්ෂකයෙක් වෙන්න පුළුවන්, ආරක්ෂක අංශවල කටයුතු කරන බුද්ධ්‍යංශ සම්බන්ධ කෙනෙක් වෙන්න පුළුවන්, නැත්නම් මාධ්‍යවේදියෙක් ගොඩක් රහස්‍ය තොරතුරු ගවේෂණය කරන විශේෂ තොරතුරු ගවේෂණය කරන ගවේෂණාත්මක මාධ්‍යවේදියෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ වෛද්‍යවරයෙක් නම් සාමාන්‍යයෙන් පහසුවෙන් මතු පිටින් හොයාගන්න අපහසු රෝගාබාධයන් වුණත් මේ කාලේදී ඔබට හොයාගන්න ලැබෙන ඔබට ඔබේ ගවේෂණාත්මකව සිද්ධ කරන කටයුතු ඉතාම සාර්ථක විශ්ල කරගන්න ලැබෙන කාල සීමාවක් විදියට ඔබගේ වෘත්තිමය කටයුතු සම්බන්ධව අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ආධ්‍යාත්මික ශ්‍රේෂ්ඨයේ කටයුතු කරන සහ গুপ্ত ශාස්ත්‍රඥයන්ටත් මේ කාලේ ඉතාම හොඳයි. සාරාංශයක් විදිහට කිව්වොත් ඔබ මොන වෘත්තිමය කටයුත්තක් තුල තමන්ගේ රාජකාරිය නිරත වුණත් ඒ තමන්ගේ විෂයපතය තුළ වෙන කාලයන්ට සාපේක්ෂව ගැඹුරට කිඳා බැහැලා අලුත් දේවල් ගවේෂණය කරලා කටයුතු කරන්න උත්සාහ කරන්න, ඒ තුලින් දේවල් ඉගෙන ගන්න උත්සාහ කරන්න, පරීක්ෂණ කරන්න උත්සාහ කරන්න. ඒ තුලින් ඔබ හිතනවට වැඩිය සාර්ථකත්වයක් උසස් වීම වගේ කාරණා ඔබට අත්පත් කරගන්න පුළුවන් වෙයි මේ ගුරු ග්‍රහ මාරුවත් සමග. ඒ වගේම ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව තමන්ගේ රැකියාවට ගොඩක් ફોකස් වෙන, ඒ කියන්නේ තමන්ගේ රැකියාවට ඉතාම හොඳින් අවධානය යොමු කරන, තමන්ගේ රැකියා ස්ථානය තුල තමන්ට සම්බන්ධ වන පිරිසගෙන් තරමක් හුදකලා වෙලා තමන්ගේ රාජකාරී කටයුතු වලට වෙන කාලයන්ට සාපේක්ෂව ඉතාමත් හොඳින් අවධානය යොමු කරන කාල සීමාවක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒක ඔබේ සාර්ථකත්වයේ පිණිසත් හේතු වේවි. ඒ වගේම ඔබේ කාර්යාල පරිශ්‍රයේ යම් වෙනස්කම් මේ කාලේ යහපත් වෙනස්කම් සිද්ධ වෙන්න පුළුවන්. උදාහරණයක් විදියට සරලව කිව්වොත් තමන්ට අලුත් පුටුවක් මේසයක් ලැබීමේ ඉඳලා ඔබ එක්සිකියුටිව් පොසිෂන් එකක කෙනෙක් නම්, විධායක නිලධාරියෙක් නම් ඔබට අලුත් ඔෆිස් කියුබිකල් එකක් නැත්නම් ඔබේ ඔෆිස් එකේ යම් වෙනස් වීම, කාර්යාල පරිශ්‍රයේ යම් සාධනීය වෙනස්කම්, සුව පහසු තත්ත්වයන් නැති වෙන කාල සීමාවක් විදියට, නැත්නම් ඔබට එහෙම වෙනස්කම් නොලැබෙන පරිසර තත්ත්වයක් තුල නම් ඔබ රාජකාරිය කරන්න, ඔබ අලුත් රැකියාවක් තුලින් හෝ තමන්ට තරමක් සුව පහසු වෙන කාලයන්ට සාපේක්ෂව තමන්ට හිටියට වැඩිය සුව පහසු පරිසරයක් ලැබෙන වෘත්තිමය වටපිටාවක් සූදානම් වෙන කාල සීමාවක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම work from home ඔබට නිවසේ සිට තමන්ගේ වෘත්තිමය කටයුතු දුරස්ථ ආකාරයෙන් කරන්න පුළුවන් ආකාරයේ රැකියා තත්ත්වයන් උනත් මේ කාලේදී ඔබට සම්පාදනය වෙන්න පුළුවන්. ඔබේ මුදල් සහ ආර්ථික තත්ත්වය ගැන කතා කරොත් ඔබට අනපේක්ෂිත ප්‍රතිලාභ ලැබෙන කාලයක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. මම කලින් කිව්වත් වගේ ආයෝජකයන්ට මේ කාලේ හොඳයි, ව්‍යාපාර කටයුතු කරන අයටත් හොඳයි. ඒ වගේම රැකියා කටයුතු තුළ වුණත් ඔබ ලැබෙන්න නියමිත මුදල් අනපේක්ෂිත ආකාරයෙන් ඔබට ලැබෙන්න පුළුවන්. ඒ වගේම ඔබ කාට හරි ණයක් දීලා තියෙනවා නම් ඒ මුදල් මේ වෙනකතෙක් ලැබුණ නැත්නම් ඔබට මේ මුදල් ආපසු ලැබීමේ අවස්ථාවන් නිර්මාණය කරගත හැකි කාලයක් විදියටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ නිවසේ යම් සාධනීය වෙනස්කම්
හිමිකම් අලුත් ඉදිකිරීම සිද්ධ වෙන කාලයක් විදියට හෝ ඔබ අලුත් නිවසක් ඉදි කරන්න මුල පුරන නැත්නම් අලුත් නිවසක පදිංචියට යන කාලයක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබගේ සැමියාගේ හෝ බිරිඳගේ ආර්ථික තත්ත්වය නැත්නම් ඔබේ ආදරවන්තයාගේ ආදරවන්තියගේ ආර්ථික තත්ත්වය ඉහළ යන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඔවුන්ට ප්‍රොමෝෂන් එකක් ලැබෙන නැත්නම් ඔවුන්ට අලුත් ඉන්ක්‍රිමන්ට්ස් ඔවුන්ගේ වැටුප් තලයන් ඉහළ යන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ හරහා හෝ වෙන කාලයන්ට සාපේක්ෂව ඔබේ ආර්ථික තත්ත්වය යහපත් මට්ටමකට පත් වෙන කාලයක් විදිහට මේ කාලේ සකස් වෙනවා ඔබට අත්දකින්න පුළුවන්. ඒ වගේම ඔබ ඔබේ දරුවන් සහ පවුල වෙනුවෙන් යම් මූල්‍යමය සැලසුම් ආරම්භ කිරීමට යොමු වෙන කාලයක් විදිහට සමහර විට ඒක ඉන්ෂුරන්ස් ප්ලෑන් එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඔබේ දරුවෙක් වෙනුවෙන් ඔබ මුදල් ඉතිරි කිරීමේ කටයුත්තකට යොමු වෙන කාලයක් විදිහට තමන්ගේ දරුවන්ට සහ තමන්ගේ පවුලේ අයට දීර්ඝකාලීනව වටිනාකම් ඇති වෙන මූල්‍යමය සැලසුම් වලට සහ දේපල මිලදී ගැනීම සහ ඒ සම්බන්ධ ආයෝජනයන්ට ඔබ යොමු වෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ මොන දේ කරන්නත් ආර්ථික තත්ත්වය යහපත් වෙන්න ඕන. මම කලින් කිව්වත් වගේ ඔබට ඒකට අවශ්‍ය ආර්ථික තත්ත්වයන් සහ මූල්‍යමය වටපිටාවන් ඔබ දක්ෂ වුණොත් ඔබට වෙන කාලයන්ට සාපේක්ෂව පහසුවෙන් සකස් කරගන්න පුළුවන්. ඒ ලැබෙන අවස්ථාවන් හරියට පාවිච්චි කරන්න ඔබ කටයුතු කරන්න. ඔබේ අධ්‍යාපන කටයුතු ගැන කතා කරනවා නම් ඔබේ උසස් අධ්‍යාපනයට තිබුණු බාහිර බාධා ඉවත් වෙනවා. මොන හරි බාධාවක් තිබුණා නම් ඒ බාධාවන් ඉවත් වෙනවා. ඒ වගේම පසුගිය කාල සීමාව තුළ ඔබේ මතක ශක්තියේ යම් සංකූලතා තිබුණා නම් ඒ සංකූලතා පහව යන කාලයක් විදිහටත් මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට ඉගෙන ගන්න හොඳ ගුරුවරු ලැබෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ මේ කාලයේදී গুপ্ত ශාස්ත්‍රයන්ට ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්ට සහ අලුත් ගවේෂණයන්ට නැඹුරු වෙන කාලයක් විදිහටත් ඔබගේ විෂයපතයන් තුළ අලුත් ගවේෂණයන්ට පරීක්ෂණයන්ට නැඹුරු වෙන කාලයක් විදිහටත් ඒවා තුලින් සාර්ථක ප්‍රතිඵල අත් කරගන්න කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන් කියන්න ඕන මේ ගුරු ග්‍රහමාරුවත් සමග සිදුවන අනිත් ග්‍රහමාරුන් නිසා විශේෂයෙන් ඔබට මේ කාලේදී කම්මැලිකම් සහ ඔබේ වැඩ කල් දැමීම් කියන ස්වභාවයන් නැති වෙන්න පුළුවන්. ඔබේ තත්වයට නොයා ඊටාම බුද්ධිමත්ව සහ ක්‍රියාශීලීව ඊටාම හොඳ සැලසුමක් ඇතුව කටයුතු කරන්න ඔබේ අධ්‍යාපන ශාස්ත්‍රයේ සාර්ථක වෙන්න නම්. මොකද ඔබට කොයිතරම් හොඳ දක්ෂතාවයන් තිබුණත් ඔබට ඉගෙන ගන්න කොයිතරම් හොඳ ගුරුවරු සහ අවශ්‍ය සම්පත් මේ කාලෙදි ලැබුණත් ඔබ තුලින් යම් කම්මැලිකම් සහ වැඩ කල් දැමීමේ ස්වභාවයන් ඇති වුණොත් ඔබට අවශ්‍ය අධ්‍යාපනික අරමුණු කරා මේ කාලෙදි යන්න බැරි වෙනවා. ඒක අධ්‍යාපනයේ විතරක් නෙමෙයි සාමාන්‍ය ජීවිතයේ අනිත් කටයුතු වලටත් අවශ්‍ය උපදේශයක් විදිහට හිතේ තබා ගන්න. ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් ඒ ආදර සම්බන්ධතා සහ විවාහයන්ට යම් බාධාවන් තිබුණා නම් ඒ බාධාවන් ඉවත් වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට ඔබේ බිරිඳගේ සැමියාගේ පාර්ශවයෙන් හෝ ආදරවන්තයෙක්ගෙන් ආදරවන්තියගෙන් යම් විශේෂ ත්‍යාගයන් හෝ ඔබ විවාහක නම් ඔවුන්ගෙන් විශේෂ දේපල වගේ කාරණා මූල්‍යමය ප්‍රතිලාභයන් ඔබට ලැබෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඔබ හදිසියේ ඇතිවන සම්බන්ධතා සහ විවාහයන් වලදී හදිසි විවාහයන් තුලදී තාම බුද්ධිමත් වෙන්න කල්පනාකාරී වෙන්නේ තීරණ ගනිද්දී. මොකද එහෙම ස්වභාවයන් ඇති වෙනවා. ඔබ ඒ තුළ බුද්ධියෙන් කටයුතු කරන්න ඕන. ඒ වගේම ඔබට යම් කිසි ආකාරයේ රහසිගත ප්‍රේම සම්බන්ධතාවයක් යම් බැඳීමක් තියෙනවා නම් මේ කාලෙදී ඒ සම්බන්ධයෙන් ඊටාම ප්‍රවේශම් වෙන්න. මේ කාලේ ඔබට තමන්ගේ පවුලේ අයගෙන් සහ ඥාතීන්ගෙන් යම් කාරණා නිසා දෝෂාරෝපණ වුණත් එල්ල වෙන්න පුළුවන් කාලයක්. පෙර සූදානම් සහ බුද්ධිමත් වීම බොහෝ ප්‍රශ්න වළක්වන්න පුළුවන් මේ කාලෙදී. මේක తాවකාලික තත්ත්වයක් වුණත් මේ කාලෙදී ඔබේ දරුවෝ නිසා ඔබට යම් පීඩාවන් සහ පසුතැවීම් ඇති වෙන්න පුළුවන් කාලයක්. ඒ නිසා ඔවුන් ගැන විශේෂ අවධානයෙන් සහ ඔවුන් සමග ඊටම සුහදශීලීව කටයුතු කරන්න. සමහර වෙලාවට ඔවුන් ඔබට අවශ්‍ය අරමුණු වලින් වෙන් වෙලා ඔවුන්ගේ පාරක ගමන් කරනවා වෙන්න පුළුවන්. ඔබ කියන දෙයක් අහන්න නැති වෙන්න පුළුවන්. නැත්නම් ඔබ බලාපොරොත්තු වෙන ප්‍රතිඵලයන් ඔවුන්ට මේ කාලෙදී ළඟා කරගන්න අපහසු වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ඔවුන් ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න වෙනදට වැඩි ආදරයෙන් සහ බොහොම සුහදශීලීව ඔවුන්ට උදව් කරන්න. ඒ කාරණා තුලදී ප්‍රශ්නයක් ඇති නොවි निराකරණය කරගන්න පුළුවන් තත්ත්වයන් නැති වෙයි. මම මේ සඳහන් කරපු කාරණාවලදී ඔබ ප්‍රවේශම් වුණොත් කල්පනාකාරී වුණොත් මේ කාලය තුල ඔබට ඔබේ ආදර සම්බන්ධතාවය හෝ විවාහය ඊටාම හොඳින් පවත්වා ගන්න සතුටින් පවත්වා ගන්න පුළුවන්. ඒ විශේෂයෙන්ම මේ ලැබෙන 2025 ජූලි මාසයේ ඔබේ ආදර සම්බන්ධතා සම්බන්ධයෙන් ඊටාම යහපත් සුබ කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඔබ කාට හෝ ප්‍රේමය ප්‍රකාශ කරන්න ඉන්නවද නැත්නම් කාගෙන් හරි
හරි ආදරය කැමැත්ත බලාපොරොත්තුෙන් ඉන්නවා නම් මේ 2025 ජූලි මාසයේදී ඔබට ඒ සම්බන්ධයෙන් විශේෂ සුබඵල අත්වෙන කාලයක් විදියට සතුටුදායක ප්‍රතිඵල අත්වෙන කාලයක් විදියට විශේෂයෙන් හඳුන්වන්න පුළුවන්. අපි ඔබේ සෞඛ්‍ය ගැන කතා කරොත් ඒ සම්බන්ධයෙන් නම් ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව ඉතාම අවධානයෙන් කටයුතු කරන්න ඕන කාලයක්. විශේෂයෙන්ම ඔබට වෙන කාලයන්ට සාපේක්ෂව තරමක් ඇඟට විඩාපත් බවක් දැනෙන, මහන්සියක් දැනෙන කාලයක්. ඒ වගේම ඔබට මොන හරි පාරම්පරික නිදන්ගත රෝග තිබුණා නම් ඒව තත්ත්වයන් යම් උස්සන්න වීම ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඔබේ මේදේ වැඩිවීම, ඔබේ ශරීර බර වැඩිවීම, රුධිරගත සීනි, අක්මාව සම්බන්ධ රෝග, වකුගඩු සම්බන්ධ රෝග, ඒ වගේම කොඳු වැටපෙළ සම්බන්ධයෙන් කිව්වොත් විශේෂයෙන්ම කොඳු වැටපෙළේ යටි කොටස සම්බන්ධ රෝග, කොන්දේ අමාරු, ඒ වගේම මුත්‍රා රෝග සහ පරිවෘත්තීය ක්‍රියා සම්බන්ධ රෝග සහ දෝෂ තත්ත්වයන් මේ කාලේ ඔබට ඇතිවීමේ අවදානමක් තියෙනවා. ඒ වගේම හදිසි අනතුරු සහ ශල්‍ය කර්ම ඇතිවිය හැකි තත්ත්වයන් ගැනත් ඔබ කලින්ම ප්‍රවේශම් වෙන්න. ඔබට අවශ්‍ය වෛද්‍ය පරීක්ෂණ හැකිනම් කලින් සිද්ධ කරගෙන ඔබේ සෞඛ්‍ය තත්ත්වය ගැන ඔබ ඉතාම හොඳ තක්සේරුවක ඉන්න පෙර සූදානම මේ කාලෙදී ඔබට ඉතාම යහපත් ප්‍රතිඵල අත් කරලා දෙයි. පොදුවේ අනිත් ලග්නයන්ට සාපේක්ෂව වෘශ්චික ලග්නයට මේ කාලේ සෞඛ්‍ය සම්බන්ධයෙන් රෝග තත්ත්වයන් ගොඩක් ගැන මට කියන්න උනා. ඒ සම්බන්ධව විශේෂයෙන් ඉතින් ඔබ සැලකිලිමත් වෙන්න ඕන. මොකද මේක తాවකාලික කාලයක්, මේක අවුරුද්දක් විතර තියෙන කාලයක්. ඉතින් අර සංසාරේ තියෙන යම් අයහපත් කර්ම විපාක අපිට පළ දෙන්න, විපාක දෙන්න කටයුතු කරනවා නම් ඒ කාලවලදී අපි ප්‍රවේශම් වෙන්න ඕන. ඒ විපාක අපේ ළඟට ආකර්ෂණය නොවන විදිහට අපේ වටපිටාව සකස් කරගන්න. ඒකයි මම කිව්වේ අවශ්‍ය වෛද්‍ය පරීක්ෂණ කලින් සිද්ධ කරලා හරියට ශරීරයේ බර පවත්වාගෙන යන එක, සෞඛ්‍යමත් ආහාර වේලක් ගන්න එක, වේලාවට නිදා ගන්න එක, හරි පැය ගාණින් නිදා ගන්න එක, දවසට හරියට වතුර බොන එක, මානසික සෞඛ්‍ය හොඳින් පවත්වා ගන්න එක, ඔය වගේ කාරණා ගොඩක් මම දන්නවා කියන්න ඕනේ. ඔබ මේක අහන ඔබ දන්නවා ඔබේ සෞඛ්‍ය හොඳින් පවත්වා ගන්න ඕන කොහොමද කියලා. ඉතින් ඒ සම්බන්ධයෙන් ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඔබ වගේම ඔබේ පවුලේ අයව, දරුවන්ව සහ පියාවත් රෝගී තත්ත්වයන්ගෙන් ප්‍රවේශම් කරගන්න ඕන කාලයක්. මොකද ඒ හා සම්බන්ධ කටයුතු නිසා ඔබේ මානසික සහනය, කාලය සහ මුදල් වැය වෙන්න පුළුවන් කටයුතු මේ කාලේ යෙදෙන්න පුළුවන්. ඔබ මේ තත්ත්වයන්ට මුහුණ දෙන්න නිර්භීත වුණොත්, ඔබ දක්ෂ වුණොත්, බුද්ධිමත් වුණොත්, පරිණත වුණොත්, හෙම්බිරිසාවක් ඇස්සක්වත් නැතුව, පුංචි තුවාලයක්වත් චල්ල කර්මයක්වත් කරගන්න නැතුව මේ කාලේ ගත කරගන්න පුළුවන් වෙයි. ඔබ මේ ජ්‍යොතිෂ අනාවකී අහන කාරණාව තුලින් ඔබ කරගත යුත්තේත් එයයි. වහින්න නියමිතයි, කුඩයක් අරගෙන පාරට යන්න. ඒ වගේම තවත් විශේෂ කාරණාවක් කියන්න ඕන. මේ සිද්ධ වෙලා තියෙන ග්‍රහ පිහිටීම් එක්ක වෘශ්චික ලග්න හිමියන්ට යම් අදෘශ්‍යමාන ශක්තියින්ගේ, අපට ගෝචර නොවන ශක්තියින්ගේ ආකර්ෂණය ලැබෙන කාලයක්. ඒක හොඳ විදියට වෙන්නත් පුළුවන්, අයහපත් විදියට වෙන්නත් පුළුවන්. ඔබ ආධ්‍යාත්මික කටයුතු වලට සම්බන්ධ වෙලා, ආධ්‍යාත්මික ස්ථාන සමග ඒකාත්මික වෙලා කටයුතු කළොත් ඔබට යහපත් ශක්තියින් ආකර්ෂණය කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔබට යම් සතුරු බලපෑම් නිසා, වෙනත් බාහිර පාර්ශවයන් නිසා යම් গুপ্ত ශක්තියින්ගේ යහපත් බලපෑම් තියෙනවා නම් මේ කාලේදී ඔබ දක්ෂ වුණොත් ඒ බලපෑම් වුණත් දුරු කරගන්න පුළුවන් ඒ යහපත් ශක්තියින්ගේ ආකර්ෂණයෙන්. ඒ නිසා වෙන කාලයන්ට සාපේක්ෂව හැකිතාක් ආධ්‍යාත්මික කටයුතු වලට, ආධ්‍යාත්මික ස්ථාන සමග ඔබේ ආගමට අනුව සම්බන්ධ වෙලා කටයුතු කරන්න. ඔබට ඒක මේ වෙලාවේ තියෙන දෝෂ දුරු කරගන්නත්, යහපත් ආශිර්වාදයන් ලබා ගන්නත් විශේෂයෙන් හේතු වේවි. ඒ වගේම තවත් කාරණාවක් අවසන් වශයෙන් විශේෂයෙන්ම කියනකොට ඔබට මේ කාලේදී යම් දෙයකින් නිදහස් වෙන්න ඕන නම්, ඔබට මේ වෙලාවේදී ඔළුවට බරක් වෙලා තියෙන අනවශ්‍ය පීඩනයක් විදියට කාලයක් තිස්සේ තියෙන යම් දෙයකින් නිදහස් වෙන්න ඕන නම් මේක ඒකට ඊටාම සුදුසු කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඒක බාහිර කෙනෙක් වෙන්න පුළුවන්, බාහිර චරිතයක් වෙන්න පුළුවන්, තමන් සතු දෙයක්, දේපලක් වෙන්න පුළුවන්, නැත්නම් තමන්ගේ නරක හෝ වැරදි පුරුද්දක් වෙන්න පුළුවන්. ඔබට ඒ දෙයින් ඉවත් වෙන්න මේක ඊටමත් හොඳ කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඉතින් මම ඔබට මිශ්‍ර ඵලදායක තොරතුරු කීපයක්ම, විශේෂ කාරණා කීපයක්ම අනාවක වශයෙන් ප්‍රකාශ කරා. සාරාංශයක් විදිහට කිව්වොත් වෘශ්චික ලග්න හිමියනි, දුරදිග නොසිතා හදිසි තීරණ ගන්න එපා. මේ කාලේදී ඔබට මේ කාලේ ලැබෙන අනපේක්ෂිත ලාභයන් නිසි අයුරින් කළමනාකරණය කරගන්න, මේ මුදල් නාස්ති වෙන්න, ඒ ලැබෙන සම්පත් නාස්ති වෙන්න දෙන්නේ නැතුව ඔබට අධ්‍යාපනය ඉතාම සාර්ථක කරගන්න පුළුවන් කාලයක්. ඔබේ වැඩ කල් දැමීම් සහ කම්මැලිකම් ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ආදර සම්බන්ධතා සම්බන්ධයෙන් ඔබට තිබුණු බාධාවන් ඉවත් වෙනවා. අනවශ්‍ය බාධාවන් අලුතෙන් මේ කාලෙදී නිර්මාණය කරගන්න එපා. සෞඛ්‍ය සම්බන්ධයෙන් නම් ඔබ විශේෂයෙන්ම සැලකිලිමත්
සමාධිමත් වෙන්න ඕන අනතුරු සම්බන්ධෙනුත් ඒ වගේමයි. ඒ වගේම ආධ්‍යාත්මික කටයුතු වලට සම්බන්ධ වෙලා ඔබ විශේෂ ප්‍රතිලාභයන් අත් කරගන්න ඔබේ මානසික සහනයට වගේම ඔබේ ආදරය, විවාහය, මුල්‍යමය තත්වයන්, ලෞකික ජීවිතයේ සාර්ථකත්වයන්ටත් ඔබේ ආධ්‍යාත්මික කටයුතු විශේෂයෙන් යහපත් වේ. ඒ වගේම ඔබ උපයන මුදලින් පුංචි මුදලක් හරි ආධ්‍යාත්මික කටයුතු වලට සහ අන් අයගේ යහපත පිණිස යොදවන්න. මොකද මේ වෙලාවේ ඔබට ලැබෙන වැටුපෙන් ඔබ ආධ්‍යාත්මික කටයුත්තක් වෙනුවෙන් අන් අයට පිහිට වෙන්න යොදවන රුපියල් 100ක් ඔබට රුපියල් ලක්ෂයක් වෙලා අනපේක්ෂිත ප්‍රතිලාභයක් විදියට ලැබෙන්න පුළුවන්. තමන්ගේ වාසනාව උරගා බලන්නත් හොඳ කාලයක් විදියට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ දිගු කාලීන අරමුණු ගැන සිතලා කරන ආයෝජනයන් ඔබට දීර්ඝකාලීනව යහපත් ප්‍රතිඵල ගෙන ඒවි. ඉතින් මම හැමදාමත් කියනවා වගේ ලස්සන හිතක් තියෙන තේරුමක් ඇති චරිතයක් වෙන්න. හොඳයි ආයමත් දවසක වැදගත් වීඩියෝකින් අපි මුණ ගැහෙමු. අපිව subscribe කරලා තියාගන්න. මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වූ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. වසර 12කට පසුව සිදුවන ගුරුග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුව සිරස අද පුනාවාස යන නකත්තුන තුල ගමන ධනු ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව තුල ඒ කියන්නේ 2025 මැයි මාස 14 වෙනිදා ඉඳලා 2026 ජූනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අත්දැකීම් උපයෝගී කරගෙන තමයි මේ කරුණු සාරාංශගත කරලා ඔබ වෙත ඉදිරිපත් කරන්නේ. හොඳයි ධනු ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ පෙර ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාස වෙනකල් කාල සීමාව තුල ඔබේ ජීවිතය ගත වුණේ කොහොමද කියලා ඒ සමහර අත්දැකීම් ජීවිතයේ අලුත් වටයකින් ඔබට ආයෙමත් අත්දකින්න පුළුවන් වේවි. තවත් අලුත් අත්දැකීම් සමගම ගුරු ග්‍රහතුමා ධනු ලග්න හිමි ඔබේ ලග්නාධිපති සහ සිව්වැන්නාධිපති ලෙස ඔබේ 7 වෙනි භාවයට තමයි සම්ප්‍රාප්ත වුනේ. ඉතින් ධනු ලග්න හිමියන්ට සාපේක්ෂව ඊටම සුබ කාලයක් තමයි ආරම්භ වුනේ කියලා අපිට ඊටම විශ්වාසයෙන් කියන්න පුළුවන්. ධනු ලග්න හිමි ඔබේ ආත්ම විශ්වාසයේ සාපේක්ෂව වැඩි වෙන ආකාරයේ කාරණා දෙන ඔබට අලුත් දේවල් පටන් ගන්න පුළුවන් අලුත් ආරම්භයන් ජීවිතයේ ඇතිවන කාලයක් විදියට මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. ධනු ලග්න හිමි ඔබ තමන්ගේ සහජ හැකියාවන් ප්‍රයෝජන ගන්න නැඹුරු වෙන සහ ඒ වයින් සාර්ථක වෙන කාලයක් විදියට මේ කාලය ඔබට අත්දකින්න පුළුවන් වේවි. ඒ වගේම තමන්ගේ නායකත්ව හැකියාවන් ඉහළ යන කාලයක් විදිහට සාධාරණ ගුණධර්ම වලින් හරි දේවල් වලින් තමන්ගේ ජීවිතේ ඊටම සාර්ථක කරගන්න උත්සාහ කරන සහ සාර්ථක වෙන කාලයක් විදිහටත් ඒ නිසාම තමන්ගේ කීර්තිය ගෞරවය පැතිරෙන කාලයක් විදිහටත් මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබෙන් දුරස් වෙලා හිටිය අය වුණත් නැවත ඔබේ ළඟට පැමිණෙන ඔබ කියන කරන කාරණා නිසාම ඔබට හිමි ගෞරවය නැවත යලි ලබා දෙන කාලයක් විදියට මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. මේ සඳහා මේ ආසන්න කාලයේ සිද්ධ වුණ රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුත් විශේෂයෙන් හේතු වෙනවා. ඉතින් අපි රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරු සහ තවත් විශේෂ ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධයෙන් ඉදිරියේදී සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඔබ වෙත ගෙන එනවා. ඒ නිසා මතක ඇතිව අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම ජීවිතේදී ප්‍රයෝජනවත් වේවි. ඒ වගේම ධනු ලග්න හිමි ඔබට මේ කාලයේදී කෙටි ගමන් බිමන් විශාල වශයෙන් යෙදෙනවා. ඒ කෙටි ගමන් බිමන් තේරුමක් ඇති දේවල් සඳහා යොදා ගන්න ඔබ දක්ෂ වෙන්න ඕන. ඒ වගේම තවත් කාරණාවක් ඔබ මේ කාලේදී දේවල් ගැන ඕනවට වඩා හිතන්න ගිහිල්ලා බාහිර සමාජයේ දේවල් ගැන ඕනවට වඩා වද වෙන්න ගිහිල්ලා හොයන්න ගිහිල්ලා අනවශ්‍ය කලකිරීම ඇති කරගන්න එපා. මොකද මේක සාපේක්ෂව ඔබට හොඳ කාලයක්. ඔබ විසින්ම වෙනත් ප්‍රශ්න බාහිර ප්‍රශ්න ඔබ ඇඟේ දාගන්න ඔබට පීඩාවක් ඒ නිසා ඇති කරගන්න තත්ත්වයන් ඔබ විසින් නිර්මාණය කරගන්න එපා. මොකද හැමදේම හොඳින් සිද්ධ වෙන්නේ යද්දී ඔබත් සතුටින් ඉන්න, සැනසීමෙන් ඉන්න. සැනසීම සතුට ලැබෙන දේවල් කරන්න, ඒ වගේ දේවල්, ඒ වගේ චරිත තමන්ගේ වටේ තියාගන්න. ඔබේ වෘත්තිමය කටයුතු රැකියාව සම්බන්ධයෙන් කතා කරොත් ඔබට මේ කාලේ යහපත් කාලයක් කියලා අපිට කියන්න පුළුවන්. ඔබේ රැකියාවේ උසස් වීම ලැබෙන, තමන්ගේ හැකියාවන්ට තමන් විසින් මේ තාක් කාලයක් කරපු වගකීම් රාජකාරීන් වලට නිසි වටිනාකමක් ලැබෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ සංවිධාන ශක්තිය සහ නායකත්ව හැකියාවන් වෙන කාලයන්ට සාපේක්ෂව ඉහළ යන සහ ඔබ වටේ සිටින අයටත් ඔබේ නායකත්ව හැකියාවන් විශේෂයෙන් කැපී පෙනෙන කාලයක් විදිහටත් ඒ නිසා ගෞරවය කීර්තිය ලැබෙන කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ වෙද්දි මැනේජරියල් පොසිෂන්ස් වල විධායක ශ්‍රේණියේ කළමනාකාර ශ්‍රේණියේ රැකියාවන් වල නිරත වෙන නායකත්ව තනතුරු වල නිරත වෙන ධනු ලග්න හිමියන්ට මේ කාලේ විශේෂයෙන් සුබයි. තමන් වටා සිටින පිරිසකින් ඉතාම හොඳ සහයෝගයක් ලැබෙන කාලයක් විදිහටත් ඔබත් බොහොම සුහදශීලීව තමන්ගේ කණ්ඩායම මෙහෙයවන
අරගෙන තමන් සමග කටයුතු කරන රාජකාරී කරන වෘත්තිකයෝ සමගත් ඉතාම හොඳින් කටයුතු කරන සාර්ථක වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ තරඟකාරී අවස්ථාවන්ගෙන් ජයග්‍රහණය කරමින් තමන්ගේ අරමුණු කරා යන තමන්ට මොන හරි තමන්ගේ රාජකාරී ජීවිතේ තමන්ට ටාගට්ස් මොන හරි අරමුණු දීලා තියෙනවා නම් තමන් ඒවා ඉතාම සාර්ථකව කැපිපෙනෙන ආකාරයෙන් ජයග්‍රහණය කරගන්න කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන් කියන්න ඕන තමන්ගේ ඉහළ නිලධාරීන් සමග කටයුතු කරද්දී තමන්ගේ වචන ප්‍රවේශමෙන් කල්පනාවෙන් භාවිතා කරන්න, ඉහළ නිලධාරීන්ව සීමාවකට ආශ්‍රය කරන්න, අනවශ්‍ය ප්‍රශ්න ඇති කරගන්න එපා. ඒ වගේම ධනු ලග්න හිමියන්ට කලින් කිව්වා වගේ තමන්ගේ සහජ හැකියාවන් භාවිතා කරලා තමන් ඉගෙනගත්ත දේවල් සහ තමන්ගේ විභවය භාවිතා කරලා නව ව්‍යාපාර අලුත් ආරම්භයන් සිද්ධ කරන්න පුළුවන් කාලයක් සහ සාර්ථක වෙන්න පුළුවන් කාලයක්. හවුල් ව්‍යාපාර කටයුතු වලටත් ඔබට මේ කාලේ යහපත්. ඔබේ හවුල්කරුවන් සමග සාර්ථක විය හැකි කාලයක්. නමුත් ඇතැම් කාරණාවලදී ඔබව රැවටෙන්න වංචාවන්ට හසු වෙන්න පුළුවන් තත්ත්වයන්ගෙන් ප්‍රවේශම් වන්න. තමන් හවුල් ව්‍යාපාර පටන් ගන්න සූදානමින් සිටිනවා නම් තමන්ගේ හවුල්කාර පාර්ශවයන් සම්බන්ධව ඉතාම හොඳින් සොයා බලා ඉතාම විනිවිදභාවකින් කටයුතු කරන්න පුළුවන් ආකාරයේ වැඩපිළිවෙලක් සැලසුමක් සමගින් තමන්ගේ ව්‍යාපාර කටයුතු සාර්ථක කරගන්න. මොකද අපි ව්‍යාපාරික ලෝකෙදී කියනවා සාමාන්‍යයෙන් හොරෙක්ටවත් හොරකම් කරන්න බැරි වෙන්න පුළුවන් ආකාරයේ සිස්ටම්ස් ක්‍රමවේදයන් ආයතනයක් තුල තිබුණොත් ඔබ ව්‍යාපාර හිමියා විදිහට ඔබට හිතේ බයක් සැකක් නැතුව බොහොම විශ්වාසයෙන් තමන්ගේ අරමුණු කරා යන්නත් පුළුවන්. තමන් සමග කටයුතු කරන ව්‍යාපාරික හවුල්කරුවන් සහ තමන්ගේ සේවකයන් සමග ඉතාම හොඳින් ගනුදෙනු කරන්නත් පුළුවන්. ඒක හිතට ගන්න විශේෂයෙන්ම. ඔබේ ආර්ථික තත්ත්වය කොහොමත් යහපත් ආකාරයෙන් වර්ධනය වෙන කාලයක්. ඒ වගේම ඔබට විදේශගත ධනය සම්බන්ධයෙන් ඉතාම හොඳයි. ඔබ විදේශගත රැකියාවක් කරන කෙනෙක් නම්, ඔබ විදේශ ආයතනයක් සමග රැකියාව කරන කෙනෙක් නම්, ලංකාවේ සිට විදේශ රටවල් සමග ව්‍යාපාර කරන කෙනෙක් නම් ඔබට මේ කාලේ ඉතාම යහපත් විදේශ ධනය සූදානම් කරගන්න. ඔබ අලුත් ව්‍යාපාර කරනවා නම් ඔබ විදේශයන් සමග කටයුතු කරලා සාර්ථක වෙන්න උත්සාහ ගන්න. මොකද ඔබට මේ කාලේදී විදේශ ධනය ලැබීම සම්බන්ධයෙන් ඉතාම හොඳයි. ඒ වගේම ඔබේ විදේශ හිතවතුන් ඉන්නවා නම් ඒ අයගෙන් ඔබට විශේෂ උදව් උපකාර ලැබෙන, සමහර විට මූල්‍යමය ප්‍රතිලාභ සහ විශේෂ තෑගි වගේ දේවල්, වෙනත් දේපල වටිනාකම් ලැබෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම විදේශගත රැකියාව සඳහා යොමු වෙන්නත් ධනු ලග්න හිමි ඔබට මේ කාලේ විශේෂයෙන් යහපත් කියලා මතක් කරන්න ඕන. ඔබ අධ්‍යාපනය ලබන ධනු ලග්න හිමියෙක් නම් ඔබට මේ කාලේ තරඟකාරී විභාගයන්ගෙන් ජය ගන්න සහ ඒ නිසා කැපී පෙනෙන තත්ත්වයන් ලබා ගන්න, ගෞරවයන් සමාජය තුල ලබා ගන්න විශේෂයෙන් අවස්ථාව උදා වෙනවා. ඒ වගේම ඔබට විදේශ අධ්‍යාපනයටත් මේ කාලේ හොඳයි. ඒ වගේම නව භාෂා ඉගෙන ගන්න, අලුත් ශාස්ත්‍රීය පර්යේෂණ කරන්න, නව දේවල් සම්බන්ධ ගවේෂණය කරන්න සහ IT ෆීල්ඩ් එක තොරතුරු තාක්ෂණය සම්බන්ධ කටයුතු තමන්ගේ අධ්‍යාපන කටයුතු වලට සහ ජීවිතයේ අනිත් කටයුතු වලට සම්බන්ධ කරගෙන වඩා වැඩි ප්‍රතිලාභ ලබාගෙන සාර්ථක වෙන්නත් මේක හොඳ කාලයක්. ධනු ලග්න හිමි ඔබගේ ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් මෙන්න මේක ඔබට විවාහ යෝග උදා වෙන කාලයක්. නව ආදර සම්බන්ධතා ඇති වෙන කාලයක් සහ තියෙන ආදර සම්බන්ධතා සහ විවාහය සම්බන්ධෙනුත් සුබ කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඔබේ විවාහ ප්‍රමාදයන් තිබුණා නම් ඒ ප්‍රමාදයන් දුරු වෙන, විවාහ යෝග ක්‍රියාත්මක වෙන කාලයක් සහ ඔබේ විවාහයන්ට සහ ආදර සම්බන්ධතාවයන්ට වැඩිහිටි ආශිර්වාදය ලැබෙන සහ ඔබට විවාහ යෝග යෙදිලා තියෙන විශේෂ දශාවන් ගත වෙනවා නම් ඔබට මේ කාලේ විවාහ වෙන්න සුදුසු කාලයක් සහ විවාහ වෙන්න ලැබෙන කාලයක් විදිහට විශේෂයෙන් හඳුන්වන්න පුළුවන්. අවවාදයක් විදිහට කියන්න ඕන ඔබ තමන්ගේ ආදරවන්තයව, ආදරවන්තියව හෝ සැමියව හෝ බිරිඳව අනවශ්‍ය ලෙස පාලනය කරන්නට ගියොත් අන්න එතනදී ප්‍රශ්න ඇති වෙනවා මේ කාලේ ධනු ලග්න හිමියන්ට. එහෙම නැතුව බොහොම සුහදශීලීව දෙන්නව තේරුම් අරගෙන කටයුතු කරොත් අනිත් කෙනාගේ මතයටත් ඉඩ දීලා උන් කියන්නේ මොකක්ද, කරන්න හදන්නේ මොකක්ද කියලා අවබෝධයෙන් කටයුතු කරොත්, ඔබේ මතය විතරක් හරි කියන තැන ඉන්නේ නැතුව අවබෝධයෙන් සහයෝගයෙන් කටයුතු කරොත් වෙන කාලයන්ට සාපේක්ෂව ඉතාම සතුටින් සාර්ථක විවාහ ජීවිතයක් සහ ආදර සම්බන්ධතාවයන් ගත කරන්න පුළුවන් වේවි මේ කාලයේදී. ඒ වගේම තව විශේෂ දෙයක් ධනු ලග්න හිමි ඔබට මේ කාලයේදී යම් වටපිටාවක් නිර්මාණය වේවි. බාහිර පාර්ශවයන් නිසා අසම්මත ප්‍රේම සම්බන්ධතා සහ තවත් අමතර ප්‍රේම සම්බන්ධතා ඇති කරගන්න ඒ කාරණාවේදී ඔබ විශේෂයෙන් ප්‍රවේශම් වෙන්න. මොකද ඒක ඔබේ යහපත පිණිස දීර්ඝකාලීනව හේතු වෙන්නේ නැති නිසා. ඔබට මේ වෙන විට ඇති ආදර සම්බන්ධතාවයේ යහපත් ආකාරයේ ආදර සම්බන්ධතාවයක් නම් මේ ඉතා හොඳින් ආරක්ෂා කරගන්නත්, ඔබේ විවාහ ජීවිතය ආරක්ෂා කරගන්නත්, සතුටින් ගත කරන්නත්, වගකීම් සහගත වන්නත් ඔබ දක්ෂ වෙන්න ඕන. ඒ වගේම ධනු ලග්න හිමි ඔබගේ පවුලේ කෙනෙක්ගේ හෝ නිවසේ නැත්නම් සමීපතම ඥාතියෙක්ගේ විවාහ උත්සවයක් යෙදෙන්නත්, ඔබට ඒහා සම්බන්ධව ඉතාම සමීපව ඒ සංවිධාන කටයුතු වලට සම්බන්ධ වෙන්නත් අවස්ථාවන් නිර්මාණය වේවි. ඒ වගේම වෙන කාලයන්ට
සාපේක්ෂව වැඩිපුර උත්සව අවස්ථාවන්ට සහභාගී වෙන්නත් ධනු ලග්න හිමි ඔබට අවස්ථාව නිර්මාණය වෙනවා මේ කාලේදී. ඒ වගේම තමන්ගේ සහෝදරයන් සමග යම් යම් ගැටලුකාරී තත්ත්වයන් තියෙනවා නම් ඒ ගැටලු निराකරණය කරගන්න ඕ ගැටලු වැඩි කරගන්න අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔබ දක්ෂ වුණොත් සහ බුද්ධිමත් වුණොත් ඒ ගැටලු සදහටම निराකරණය කරගන්න ඔබට හැකියාව ලැබේවි. ඔබ අදක්ෂ වුණොත් සහ ඔබ පරිණත නොවුණොත් ඔබට ඒ පවතින ගැටලු තවත් තීව්‍ර කරගන්න අවස්ථාවන් නිර්මාණය වෙවි. ඒ නිසා බුද්ධිමත් වෙන්න. ඔබේ සෞඛ්‍ය තත්ත්වය ගැන කතා කරොත් ඔබට පහුගිය කාලේ රෝග පීඩාවන් තිබුණා නම් ශරීරයේ විඩාපත් ගති තිබුණා නම් ඒ තත්ත්වයන් සම්පූර්ණයෙන්ම දුරු කරගන්න අවස්ථාව ලැබෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන ඔබේ මුත්‍රා මාර්ගය සම්බන්ධ රෝග සහ ලිංගික අවයව සම්බන්ධ රෝග සහ ඒ ආශ්‍රිත අවදානම් සම්බන්ධයෙන් ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඊට අමතරව විදුලි අනතුරු වලින් ප්‍රවේශම් වෙන්න. ඒ වගේම ඔබ වාහනයක් ධාවනය කරන කෙනෙක් නම් ඔබ ඩ්‍රයිව් කරද්දී ඔබ වාහනේ ධාවනය කරද්දී අනතුරු ඇති කර ගැනීමෙන් සහ බාහිර පාර්ශවයන්ට අනතුරු සිදු කිරීමෙන් ඔබ ප්‍රවේශම් වෙන්න. ඒ වගේම ඔබ ගමන් බිමන් යාමේදීත් ඔබ වාහනයක් ධාවනය කරේ නැත්නම් ඔබ ගමන් බිමන් යාමේදීත් වෙන කාලයන්ට සාපේක්ෂව ප්‍රවේශම් වෙන්න වග බලා ගන්න. ඒ වගේම ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව සමාජ සේවා කටයුතු වලට පින්කම් වලට ආධ්‍යාත්මික කටයුතු වලට වැඩිපුර සම්බන්ධ වෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒක ඔබට වඩා යහපත් ප්‍රතිඵල ගෙන දේවි. ඒ වගේ මේ කාලේ ධනු ලග්න හිමි ඔබ තමන්ගේ ගේ දොර වටපිටාව ඉඩකඩම් අපිලිවෙල නොවි පිරිසිදුව තබා ගන්න විශේෂයෙන් උත්සාහ කරන්න. තමන්ගේ ගෙවත්තේ සුවඳ වර්ග හමන ලස්සන මල් වර්ග පුළුවන් නම් වගා කරන්න. තමන්ගේ ගෙදර නිතර පිළිවෙලට පිරිසිදුව තියාගන්න උත්සාහ කරන්න. ඒක ඔබට විශේෂයෙන් යහපත් ශක්තියන් ආකර්ෂණය කරගන්න මේ කාලෙදි විශේෂයෙන් හේතු වෙවි. විශේෂයෙන්ම තමන්ගේ නිවසේ හෝ ඉඩමේ උතුරු ඊසාන නැගෙනහිර ඒ සීමාව ඔබ විශේෂයෙන්ම පිරිසිදුව සහ අලංකාරව තබා ගන්න උත්සාහ කරන්න. ඒක ඔබට විශේෂ ආශිර්වාදයන් ගෙන ඒවි. අවසාන වශයෙන් කියන්න ඕන මේ කාලෙදි තමන්ගේ රහස් අන් අයට හෙළිදරව් කිරීමෙන් වළකින්න. එහෙම කරලා අනිත් පැත්තට පීඩාවන් නැති කර ගැනීමට තමයි ඔබට සිද්ධ වෙන්නේ. ඒ නිසා තමන්ගේ රහස් තමන්ගේ පෞද්ගලික දේවල් තමන් තුළම තබා ගන්න. ඒවා නිසා හිතට පීඩාවක් ඇති වෙනවා නම් තමන් ආධ්‍යාත්මික ස්ථානයකට ගිහිල්ලා ආධ්‍යාත්මික කටයුතු වල භාවනා කටයුතු වල නිරත වෙලා තමන්ගේ හිත සංසුන් කරගන්න. තමන්ගේ රහස් අන් අයට කියන්න ගිහිල්ලා මේ වෙලාවේ අනවශ්‍ය ප්‍රශ්න ඇති කරගන්න යන්න එපා. ඒ වගේම ඔබේ වචන භාවිතේ මේ කාලේ ඔබට දෙපැත්ත කැපෙන ආයුධයක් වගේ ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ඒ කියන්නේ වචන සහ ඔබ කතා කරන විදිහත් එක්ක ගෞරවය කීර්තිය මේ කාලේදී විශේෂයෙන් වෙන කාලයන්ට සාපේක්ෂව ඇති වෙන්නත් පුළුවන්. අනවශ්‍ය චෝදනා සහ අන් අයගේ අප්‍රසාදය ඔබ විසින් සමහර වචන නිසා ඇති කරගන්න පුළුවන්. ඒ කියන්නේ අර කිරි කාලයට ගොම බින්දුවක් වැටුණා වගේ ඔබ විශේෂයෙන් Tamanට ගෞරවයේ කීර්තිය ලැබෙන විදිහට වැඩ කටයුතු කරලා ඒ තුලින් මේ විදිහට හොඳ විදිහට වචන භාවිතා කරලා අවසානයේදී එක අනවශ්‍ය වචනයක් නිසා මේ හැමදේම යටපත් වෙන්න වැඩ සිද්ධ කරගන්න එපා. ඒ නිසා වචන භාවිතයේදී පරිණත වෙන්න, බුද්ධිමත් වෙන්න, කල්පනාකාරී වෙන්න. එහෙනම් ආයමත් දවසක ඔබට වැදගත් වෙන ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධයෙන් මුණ ගැහෙමු. අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම ජීවිතේදී ප්‍රයෝජනවත් වේවි. මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා.